ජොන් නෝගුචි. ඒවත් නැත්නම් කන්‍යා අවතාරයක් කියන්නේ ජීවතුන් අතර ඉදි කාලයේදී බිරිඳකගේ සහ මවකගේ සාමාජික භූමිකාව ඉටු කරන්න කලින් එහෙමත් නැත්නම් බිරිඳකගෙන් සහ මවකගෙන් සමාජයට ඉටු වෙන්න ඕන වගකීම් ඉෂ්ට කරන්න කලින් මියගිය අවිවාහක කන්‍යාවකගේ ආත්මයක් විදියට. ඉතින් සාම්ප්‍රදායික පැරණි කොරියානු සමාජය ඇතුලේ මෙහෙම කෙනෙක් මිය ගියොත්, ඒ කියන්නේ කන්‍යාවක් විදියට කෙනෙක් මිය ගියොත් මේක සැලකුවේ හරිම ඛේදජනක තත්ත්වයක් විදියට. මේ වගේ කට්ටියගේ ජීවිත අසම්පූර්ණ ජීවිත විදියට සැලකුවා. මේ නිසා මෙයාලගේ මරණින් මතු නැවත ලැබෙන ජීවිතයත් අසම්පූර්ණ ඛේදජනක සහ නොසන්සුන් ආත්මයක් බවට පත් වෙනවා කියලා කොරියානුවෝ විශ්වාස කළා. දැක්කනේ ලව් එකක් නැතුව නිදහසේ මැරෙන්නවත් බෑ. මෙයාගේ පෙනුම ගත්තොත් ඒක විස්තර කරලා තියෙන්නේ මෙයාට දිගු කළු හිසකෙස් තිබෙන බවත් මේ හිසකෙස් මුහුණ සහ උරහිස් මතින් කඩා හැලෙන විදියට ලිහිල්ව තිබෙන බවත්. ඒ වගේම මෙයා කොරියානු කාන්තාවන් සාම්ප්‍රදායිකව මරණයකදී අඳින සොබොක් කියන සුදු පැහැති ඇඳුමෙන් සැරසිලා ඉන්න බවත් කියවෙනවා. මෙයාගේ මේ කොණ්ඩය කඩා දමලා තියෙන්නත් හේතුවක් තියෙනවා. ජෝසෝන් රජ සමයේදී පැවතුණු කොරියානු සිරිත් විරිත් වලට අනුව අවිවාහක කාන්තාවන් තමන්ගේ හිසකෙස් උඩට කරලා බඳින්නේ නෑ. ඔවුන් හිසකෙස් වැටිය කඩා දමලා ඉන්නේ. අවිවාහක කාන්තාවන්ට විතරයි කොණ්ඩේ බඳින්න අවසර තිබුණේ. ඉතින් මෙයාගේ දිගු කොණ්ඩය මෙයාගේ ශෝකජනක සහ අවිවාහක ස්වභාවයේ සදාකාලික තත්ත්වයක් සංකේතවත් කරනවා. මීට අමතරව මෙයාගේ මූණ සුදු මැලි බවත් ඇස් ජීවයකින් තොරව අප්‍රාණික බවත් මෙයාගේ චලනයන් මන්දගාමී සහ බියජනක ලෙස අසාමාන්‍ය ආකාරයෙන් ඇති බවත් කියවෙනවා. ජංගුමීව සොම්බියෙක් වෙලා ඉන්නවා කියලා හිතේ මවා ගන්න. දැන් ඔයාට මෙයාගේ පෙනුම හරි අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ කන්‍යා අවතාරයක් ඔයාට දකින්න ඉඩ තියෙන්නේ කොහෙද කියලා බැලුවොත් මෙයාලා අත්හැර දාපු නිවාස, පාසල්, පාළු වනාන්තර සහ විශේෂයෙන්ම ජලය සහිත ස්ථාන අසබඩ දකින්න ලැබෙන බව කියවෙනවා. මෙයා රාත්‍රියේදී විලාප දෙමින් අරමුණක් නොමැතිව යමින් හෝ තමන්ට වැරදි කළ පිරිමින්ගෙන් පළි ගැනීමට උත්සාහ කරන්න ඉඩ තියෙන බවත් සමහර කතාවල කියවෙනවා. ලංකාවේ මෝහිනීටත් මෑ තරමක් සමානයි. ඔන්න අපි පටන් ගත්ත YouTube channel එක. අද ඉඳලා වීඩියෝ එක දිගට වැටෙනවා. Facebook upload කරන්න නොහැකි හැම වීඩියෝ එකක්ම වගේ අපි YouTube upload කරනවා. ඉතින් මේ කොරියන් හොල්මන් සහ තවත් පැරනෝමල් දේවල්, අදෘශ්‍යමාන සිදුවීම් පිළිබඳ වීඩියෝස් අපි ඒකට දානවා. හැමෝම subscribe කරලා සෙට් වෙන්න. ඒකට හේතුව තමයි Facebook වල සමහරක් වීඩියෝස් අප්ලෝඩ් කරද්දි කොපිරයිට් ප්‍රශ්න ඇති වෙනවා. ඉතින් ඒකට විසඳුමක් විදියට තමයි මම YouTube channel එක පටන් ගත්තේ. ඉතින් YouTube channel එකට ගොඩක් ලස්සන ස්ටෝරීස් අපි ඇඩ් කරනවා. ඉතින් ඔයාලා කවදාවත් අහලා නැති හොල්මන් ස්ටෝරීස් අපි මේකට දානවා. ඉතින් subscribe කරලා තියාගන්න. ඒ වගේම සමහර කතාවලට අනුව මෙයා අලුත විවාහ වුණ කාන්තාවන්ට සහ පිරිමින්ට පහර දීමත් පිරිමින්ව මාරාන්තික ලෙස වැළඳ ගැනීමත් සිදු කරනවා කියලා කියවෙනවා. ඒ මොකද කියලා කොතනවත් හරි අදහසක් නැතත් මං හිතන්නේ අපි කාටවත් ඒක හොයාගන්නත් අවශ්‍යතාවක් නැතුව ඇති කියලා. කොහොම වුණත් මේ දේවල් වලින් ඇයට කිසිදාක නොලැබුණු ආදරය අන් අයට ලැබීම නිසා ඇය ඒ ගැන ඊර්ෂ්‍යාවෙන් සහ නොසන්සිඳුණු ආශාවකින් පෙළෙන බව මේකෙන් අපිට හිතා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වෙද්දිත් කොරියාවේ ඉන්න කෙනෙක් නම්, එහෙමත් නැත්නම් කොරියාවේ යන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක් නම් ඔන්න යහමගට ගන්නවා නම් ලස්සන ගෑනු ළමයා.